අද අපි ඔයාලට කියලා දෙනවා has have had has have had කියන්නේ මොකක්ද? මොකක්ද මේකේ තේරුම? මොකක්ද පාවිච්චි කරන tense එක? ඒ වගේම has have had කොහොමද අපි භාවිතා කරන්නේ කියලා පැහැදිලිව කියලා දෙනවා. රැඳිලා ඉන්න අපිත් එක්ක. has have had කොහොමද has have had පාවිච්චි කරන්නේ කියලා අපි බලමු. has have had වලින් has කියන එකයි have කියන එකයි අපි ඉස්සෙල්ලා කතා කරනවා. මොකක්ද has have කියන එකේ තේරුම? කියන්න බලන්න මොකද්ද තේරුම කියලා. ගොඩක් අය කියන්න පුළුවන් තියනවා කියලා. තියනවා කියලා ගන්න බෑ. හේතුව වාහනයක් තියනවා. කොහොමද කියන්නේ අපි වාහනයක් තියනවා කියලා? There is a vehicle. There is a vehicle කියන්නේ වාහනයක් තියනවා. එතකොට අපි has වත් have වත් දැම්මේ නැහැ. එහෙනම් has have කියන එකේ හරිම තේරුම තමයි අයිතිව තියෙනවා. අයිතිව තියෙනවා, අයිතිව ඉන්නවා. තේරුම තමයි අයිතිව තියෙනවා, අයිතිව ඉන්නවා. මොන tense එකේදීද has have අපිට use කරන්න පුළුවන්? present tense. present tense එකේදී විතරයි. present tense කියන්නේ වර්තමාන කාලේ. වර්තමාන කාලයේදී විතරයි use කරන්න පුළුවන්. තේරුම තමයි අයිතිව තිබෙනවා, අයිතිව ඉන්නවා. I have a pet. I have a pet කියන්නේ මට සුරතලෙක් ඉන්නවා. එතකොට ඒ සුරතලා මට අයිති. ඒක තමයි have කියන එකේ තේරුම මෙතනදී අයිතිව තියෙනවා. I have a pet. She has a pet. sheත් එක්ක අපි දාන්නේ has. එතකොට දැන් අපි මේක ගලවලා ගන්නවා singular nouns එක්ක වර්තමාන කාලේ ඒක වචන නාම පද එක්ක අපි පාවිච්චි කරන්නේ has. බහුවචන එක අපි පාවිච්චි කරන්නේ have. හොඳට මතක තියාගන්න. එතකොට they have a new car. ඔවුන්ට තියෙනවා අලුත් කාර් එකක්. එතකොට මෙතනදී තේරුම අයිතිව තියෙනවා. මෙතනදී අයිතිව ඉන්නවා. මෙතනදී අයිතිව තිබෙනවා. singular nouns එක has, plural nouns එක have. මතක තියාගන්න ඕන අපි I and you, I සහ you කියන එක plural විදියට තමයි සලකන්නේ. එතකොට අපි පාවිච්චි කරන්නේ has ද have ද? අපි I එක පාවිච්චි කරන්නේ have, you එක පාවිච්චි කරන්නේ have. මේක තමයි has have වල පැහැදිලි කිරීම. මේක note down කරගන්නවා නම් ඔයාලට ගොඩක් වැදගත් වෙයි. අපි ඊළඟට කතා කරමු had කොහොමද පාවිච්චි කරන්නේ කියලා. had මොකක්ද had කියන්නේ? had කියන්නේ has ගේ have ගේ past tense එක has කියන එකේ have කියන එකේ අතීත කාලය තමයි had කියන්නේ. එතකොට මොකක්ද has have කියපුගේ තේරුම කියන්නේ? has have කිව්වේ අයිතිව තිබෙනවා, අයිතිව ඉන්නවා. එතකොට මේ දෙන්නගේම අතීතේ නම් මොකක්ද had වල තේරුම වෙන්නේ නැත්තේ? අයිතිව තිබුණා, අයිතිව සිටියා. මතක තියාගන්න. has have දෙන්නගේම අතීතේ නම් මේක singular plural ભેදයක් නැහැ. දෙන්නම එක පාවිච්චි කරන්න පුළුවන්. අයිතිව තිබුණා, අයිතිව සිටියා යන තේරුමෙන් අතීත කාලයේදී singular plural ભેදයක් නැතුව අපි had පාවිච්චි කරනවා. Kamal had a headache. Kamal had a headache. කමල්ට තිබුණා ඔළුවේ කැක්කුමක්. තිබුණා. We had an alms giving. අපිට තිබුණා දාන ගෙදරක්. මෙතනදී and දැම්මේ. ඔයාලට මතකයි first lesson එකේ අපි articles කරද්දී කිව්වා ස්වර ශබ්දයක් එන්නේ alms giving කියනකොට කියලා ස්වර ශබ්දෙ එන්නේ. ඒක නිසා and we had an alms giving. අපිට තිබුණා දාන ගෙදරක්. Teachers had a seminar. Teachers had a seminar. ගුරුවරුන්ට තිබුණා සම්මන්ත්‍රණයක්. එතකොට had කියන එක අයිතිව තිබුණා යන තේරුමෙන් අපි අතීත කාලයේදී භාවිතා කරනවා. අපි ඊළඟට කතා කරනවා have, has, had වල negative form, question form ගොඩක්ම ඉම්පෝටන්ට්ම පාර්ට් එකක් මේක. ඔයාලා ගොඩක් වරද්දන තැනක්. ඒක හින්දා රැඳිලා ඉන්න කොහොමද අපි මේ forms ටික have, has, had හරවන්නේ කියලා බලමු. has, have, had වල negative form එක අපි කතා කරන්නේ. මොකක්ද negative form කියන්නේ? negative form කියන්නේ නැත යන අර්ථය. අපි කලින් කිව්වේ මට තියෙනවා, ඔහුට තියෙනවා, ඔහුට තියෙනවා, තියනවා කියලා කිව්වේ. negative form එකේදී අපි කියන්නේ මට නෑ, මට සල්ලි නෑ, ඔවුන්ට දැනුම නෑ. කොහොමද මේක කියන්නේ?
අපිට have has had පිටිපස්සට කෙලින්ම not දාලා මේක හරවන්න බෑ. ඒක නිසා මේ ක්‍රමය හොඳට ඔලුවට දාගන්න කොහොමද නෙගටිව් ෆෝම් එකට හරවන්නේ කියලා. මේ have has had කියන තුන් දෙනා ඇතුලේ අපිට නොපෙනුනාට තව කෙනෙක් ඉන්නවා. හරියට මේ මාකර් පෙන් එක වගේ. මේ මාකර් පෙන් එක එකක් වගේ පෙනුනොත් අපිට මේක මෙහෙම ගලවන්න පුළුවන් කෑලි දෙකකට. මේ තුන් දෙනා ඇතුලේ අන්න ඒ වගේ තව එක්කෙනෙක් ඉන්නවා. අපි have ඇතුලේ ඉන්නේ කවුද කියලා බලමු. do have ඇතුලේ ඉන්නේ do have. has කැඩුවාම does එක have. had කැඩුවාම did එක have. එතකොට මෙන්න මේ have has had කොහොමද දෙකට කඩන්නේ කියලා ඔයාලා ඔලුවට දාගන්න ඕන. have එක do have. has එක does have. had එක did have. හැම එක්කිනාගේම ඇතුලේ ඉන්නේ have-මයි. මතක තියාගන්න වරද්දන තැන තමයි ඔයා has break කරද්දි does එක has ගන්නවා. has ගන්න බෑ. මේ තුන් දෙනාගේම have තියෙන්නේ. do does did විතරයි වෙනස් වෙන්නේ. දෙකට කැඩුවා මැදට not දැම්මා. දෙකට කැඩුවා මැදට not දැම්මා. we have a good knowledge. අපිට තියෙනවා හොඳ දැනුමක්. අපිට හොඳ දැනුමක් නැහැ කියලා කොහොමද කියන්නේ? have දෙකට කඩනවා. කඩන්නේ do එක have. we do have කියන එක මැදට not දැම්මාම we don't have a good knowledge. we have a good knowledge. අපිට දැනුමක් තියෙනවා. we don't have අපිට දැනුමක් නැහැ. he has a good teacher. ඔහුට ඉන්නවා හොඳ ගුරුවරයෙක්. ඔහුට හොඳ ගුරුවරයෙක් නැහැ. has දෙකට කඩනවා does එක have. he does not have a good teacher. ඔහුට හොඳ ගුරුවරයෙක් නැහැ. third one. Kamal had money earlier. had කියන ඔයාලා දන්නවද? තිබුණා. අයිතිව තිබුණා. Kamal had කමල්ට තිබුණ සල්ලි කලින්. කමල්ට සල්ලි නැහැ. කොහොමද දෙකට කැඩෙන්නේ? did එක have. Kamal did not have money. මෙන්න මේ තුන් දෙනා දෙකට කඩන්නේ කොහොමද break වෙන්නේ කියලා ඔලුවට දාගන්න. do එක, does එක, did එක, have my එන්නේ. මැදට not දැම්මහම negative form. අපි ළඟට කතා කරනවා question form එක කොහොමද ප්‍රශ්නාර්ථය හදන්නේ කියලා මේකේ. question form ප්‍රශ්නාර්ථය අපි ඉස්සෙල්ලා negative form කතා කරේ නැත යන අර්ථය. දැන් ප්‍රශ්නාර්ථය. මට සල්ලි තියනවද? ඔවුන්ට හොඳ දැනුමක් තියනවද කියලා ප්‍රශ්නය අහන්නේ කොහොමද? කලින් විදියටම අපි කිව්ව විදියට දෙකට කඩන්න ඕන. has have had break කරන විදිය වලට මතකයි. ඒක ඔළුවේ තියාගන්න. ඊට අමතරව මේකෙදි කරන්නේ අපි do හරි does හරි did හරි වාක්‍ය ඉස්සරහට ගේනවා. we have a good knowledge. අපිට හොඳ දැනුමක් තියෙනවා. අපි have break කරනවා do have කියලා. do ඉස්සරහට ගේනවා. do we have a good knowledge. do we have a good knowledge කියන්නේ අපිට හොඳ දැනුමක් තියෙනවද කියලා ප්‍රශ්නය අහන්නේ. he has a good teacher. ඔහුට ඉන්නව හොඳ ගුරුවරයෙක්. ඔහුට හොඳ ගුරුවරයෙක් ඉන්නවාද? does එක have. has break වෙන්නේ does එක have. does ඉස්සරහට ගේනවා. does he have a good teacher. ඔහුට හොඳ ගුරුවරයෙක් ඉන්නවද? Kamal had money earlier. කමල්ට කලින් සල්ලි තිබුණා. දැන් අපි question එකේදී අහන්න ඕන කමල්ට කලින් සල්ලි තිබුණාද? කොහොමද අහන්නේ? අපි දන්නවා had අපි break කරන්නේ did have. did එක have. did ඉස්සරහට ගේනවා. did Kamal have money? did Kamal have money earlier? කමල්ට සල්ලි තිබුණාද? මේක තමයි have has had වල question form එක. මතක තියාගන්න question form එකේදී do hari does hari did hari ඉදිරියට ගේනකොට first letter should be capital. පළවෙනි අකුර capital වෙන්න ඕන. ඒ වගේම end of the sentence වාක්‍ය අවසානයේ question mark එක දාන්න ඕන. ඒක හොඳට මතක තියාගන්න ඕන. අපේ lesson එක අවසානයේ ඔයාලා දැන් පුරුදු වෙලා ඉන්නෝ අපි quote එකක් කියලා දෙනවා කියන එකට. අපි මේ වෙලාවේ කියලා දෙන්නේ jump at the right time. හරිම වෙලාවට පනින්න ඕන. මොකක්ද මේ කතාව? jump at the right time. අපි හිතමු වාජනයකට ගෙම්බෙක් දාලා අපි මේ වතුර තියෙන වාජනේ රත් කරනවා. මේක රත් වෙනකොට ටෙම්පරේචර් එක නැත්නම් උෂ්ණත්වය ඉහළ යද්දී
ගෙම්බ කියන්නේ ඔයාලා දන්නව හොඳට පනින්න පුළුවන් සතෙක්. මේ ගෙම්බ මොකද කරන්නේ? වතුර රත් වෙද්දී හට්ටියෙන් පනිනවද? නෑ, මේ වාජනේ පනින්නේ නෑ. ගෙම්බට තියෙනවා හැකියාවක් මේ ටෙම්පරේචර් එක වැඩි වෙද්දී එයා ඇඩ්ජස්ට් වෙනවා මේ හීට් එකට, මේ උෂ්ණත්වයට. එයා හැඩ ගැහෙනවා ශරීරය ඇතුලේ. හැඩ ගැහිලා එක පොයින්ට් එකකදී බොයිලින් පොයින්ට් එක වතුර නටන උෂ්ණත්වයට ආවට පස්සේ මෙයාට මේ ගෙම්බට ඉන්න බැරි වෙනවා මේ වාජනය තුල. එතකොට තමයි මේ ගෙම්බ තීරණය කරන්නේ මේ වාජනෙන් එළියට පනින්න පුළුවන්ද? පනින්න බෑ. හේතුව මෙයාගේ ස්ට්‍රෙන්ත් එක, මේ ගෙම්බගේ තියෙන ශක්තිය අර වතුරත් එක්ක හීට් වෙද්දී එයා මේකට ඇඩ්ජස්ට් වෙන්න සියලුම ශක්තිය වැය කරලා ඉවරයි. එතකොට මේ ගෙම්බා මේ වාජනය තුලම මිය යනවා. එතකොට මේ ගෙම්බා මැරෙන්න රීසන් එක, හේතුව මොකක්ද? ඔයාලට මොකක්ද හිතෙන්නේ? නටන උණු වතුරද? නෑ. මේ ගෙම්බා නිවැරදි වෙලාවේ මේ වාජනෙන් එළියට පැන්නේ නෑ. මෙයාට වතුර රත් වෙනකොටම මේකෙන් එළියට පැන්න නම් බේරෙන්න තිබුණා. මේක තමයි කියන්නේ jump at the right time කියලා. අපිටත් ජීවිතේ මේ වගේ අවස්ථාවලට මුහුණ දෙන්න වෙනවා. අපි සමහර වෙලාවට අද කරන්න තියෙන එක අනාගතයට කල් දානවා. නමුත් එතකොට අපේ ස්ට්‍රෙන්ත් එක සම්පූර්ණයෙන්ම බිඳ වැටලා තියෙන්න පුළුවන්. ඒකින්ද ඔයාලා හොඳට ඔළුවට ගන්න ඕන මොන හරි දෙයක් ඔයා හරි කියලා හිතෙනවා නම් හොඳට කල්පනා කරලා බලලා ඒ ඩිසිෂන් එක, ඒ තීරණය අදම ක්‍රියාත්මක කරන්න. ඔයාට ස්ට්‍රෙන්ත් එක තියෙන වෙලාවේ වාජනෙන් එළියට පනින්න. නැත්තම් ගෙම්බා මේ වාජනය තුල මැරුණා වගේ ඔයාටත් ඔයාගේ තීරණත් එක්ක මිය දෙන්න සිද්ධ වෙවි. මේ ලෙසන් එක තව කාට හරි වැදගත් වෙයි කියලා ඔයාලට හිතෙනවනම් මේක ෂෙයා කරන්න, ලයික් කරන්න. මේ ලෙසන් එක ඇතුලේ මොනවාම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න, මම ඔයාලට රිප්ලයි කරනවා. මතක ඇතිව අපේ channel එක English Corner subscribe කරන්න. ඊළඟ ලෙසන් එකේදී හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.